මචං, අපි දැක්කනේ පෘථිවිය හැදෙන විදිහ. ඒත් ඔයා හිතනවද මේ ලෝකය මුලින්ම මෙහෙම ලස්සනයි කියලා? නෑ බං. මුලින්ම පෘථිවිය තිබ්බේ නරකම නරක ගිනි බෝලයක් වගේ. මුළු සර්ෆේස් එකම ලාව වලින් පිරීලා තිබුණා. නිකන් පෘථිවිය කියන්නේ ලොකු ලාව ගඟක් වගේ තමා තිබ්බේ. විශාල වොල්කේනෝ එකින් එක පුපුරන්න පටන් ගත්තා. ලාව හැම තැනම වගේ ගලා ගියා. අහස බලද්දිත් පෙනුනේ අද තියෙන අහස නෙවෙයි. ටොක්සික් ගෑසස්, CO2, methane වගේ දේවල් ආකාශය පුරා තිබුණා. ඒ විතරක් නෙවෙයි, විදුලි කුණාටු නිතරම වගේ පටන් ගත්තා. ඒ කියන්නේ මචං මේ ලෝකය ජීවත් වෙන්න පුළුවන් තැනක් විදිහට නෙවෙයි තිබුණේ. හැබැයි මේ ගිනි ලෝකයම පස්සේ සාමකාමී ලෝකයක් වෙනවා. ඒ ගැන ඊළඟ එපිසෝඩ් එකෙන් බලමු. එතකම් මාව ෆලෝ කරලා ලයික් කරලා තියාගන්න.